චක්කරේ ආසාවෙන් ඉගෙන ගන්න. මං පොඩි ගැජමැටික් එකක් හැදුවා. පෙන්නන්නද? ආ පෙන්නන්නකෝ. හරි ඔන්න හදපු ගැජට් එක චක්කරේ. දැන් අද ඉඳලා ආයේ චක්කරේ බැරි වෙන එකක් නෑ. මේ බලන්න මේ තියෙන්නේ මොකක්ද? මෙන්න මේක තමයි ගැජට් එක. හරිද? මේක මෙන්න මේකේ බලන්න අපි තුන් දෙනා දාලා ඉන්නවා නේ. මෙන්න මම, මෙන්න අනුකි, මෙන්න සනුකි. ඉතින් මෙන්න මේ ගැජට් එක මේ බලන්න දැන් දෙවරක් චක්කරේ. තේරුණාද? අපිට පාඩම් කරන්න එපා වෙනව නෙමෙයි. දෙවරක් එක කීයද? දෙකයි. දෙකයි. රයිට්. දැන් මෙයාව කරකවන්න මෙන්න මෙහෙම. ඊට පස්සේ ඔන්න දෙවරක් දෙක හතරයි. දෙවරක් තුන හයයි. හයයි. දෙවරක් හතර අටයි. දෙවරක් පහ දහයයි. දහයයි. ලේසි නේද? හරි. ඔන්න ඊට පස්සේ හය වරක් එක්කත් හැදුවම අපිට ඕන චක්‍රයක් හදාගන්න පුළුවන් නේද? හය වරක් එක හයයි. ඊට පස්සේ හය වරක් දෙක දොළහයි. දොළහයි. හය වරක් තුන දහඅටයි. හය වරක් හතර විසිහතරයි. තේරුණාද? අපිට දැන් මේක සෙල්ලම් කරනවා වගේ මේක හදන්න පුළුවන් මේ. මෙන්න චක්කර මැෂින් එක නේද? ලේසි නේද වැඩේ? ඔව්. ආ ඉතින් යාළුවන්ට කියලා දෙමු නේද මෙන්න මේකක් හදාගන්න විදිය. නේද? ඔව් අපි කියලා දෙමු. ආ අපි කියලා දෙනවා. ඉතින් අපි තවත් වීඩියෝ එකකින් මෙන්න මේ වගේ චක්කර මැෂින් එකක් හදන විදිය අපි කියලා දෙනවා ඔයාලට. රැඳිලා ඉන්න ඕනේ අපිත් එක්ක නේද? සිහින ලෝකෙට දරුවන් ගෙන යන.